leather bowl එකක් ඇහැකට වැදුනොත් ඇහැ damage වෙන්නේ නැහැ. හැබැයි tennis bowl එකක් වැදුනොත් ඇහැ damage වෙන්න පුළුවන්. මොකද leather bowl එක මේ රවුමේ leather bowl එක වැදුනහම ඇහැ ඇතුළට යන්නේ නැහැ. හැබැයි tennis bowl එක ඇහැ ඇතුළට යන්න පුළුවන්. ඇහැක වැදුනහම ping pong bowl එකක් tennis bowl එකක් ඇහැට damage වෙන්න පුළුවන්. leather bowl මගේ මේ මෙතන වැදිලා තියෙන්නේ මේ මම 18ක් අතර දාලා. මේ කියන්නේ කලි ඔගොල්ලෝ අර headgear ඒවා පාවිච්චි කරන්නේ නැද්ද නිකන්? headgear පාවිච්චි කරලා මම කොට දානින්ද ඒගොල්ලොත් මගේ ඇඟට දාලා හැබැයි ඇහැට ඩැමේජ් වෙන්නේ ඔයානේ පටන් ගන්න තියෙන වැඩි ඔව් මම දැන් මම මටක් කළා ඒ විතරක් නෙමෙයි මේතර මම 14 ඉතින් ඔක්කොම කැඩිලා බෝල වැදලා ස්කූල් කාලේද නැත්නම් ක්ලබ් මේ නැෂනල් ටීම් එකේ ඉන්න කාලේ අපි ප්‍රැක්ටිස් වලදී නෑ මේ පො ක්ලබ් එකේ මේ නා මේක වෙන ක්ලබ් ප්‍රැක්ටිස් වල SSC එකේ ඉඳි මේක 100 මේක නෑ නෑ මේ දෙකම ක්ලබ් ප්‍රැක්ටිස් ෆුල් රිපෙයාර් කරලා තියෙන ඔක්කොම මම හිතන්නේ. අපි තියෙන යකඩ ප්ලේට් තියෙන මේව. අතන මේ ගනිසෙම ගත්තාම මේ මෙහෙම තමයි තියෙන්නේ. දැන් ওই යකඩ ප්ලේට් දැම්මම අර ආරක්ෂාවට තියෙන මේ කවුන්ටර් යට යන්න බෑනේ. යනකොට වදිනවා පොන්නේ. කායික ඉතින් අහපුවහම මේක පෙන්න තැකෙන්නේ මේ මෙතන මෙතනට විලක් තියෙන්නේ මේ. මෙහෙ හොඳයි. තව අනිත් සාමාන්‍ය ක්‍රීඩකයෝ අද හොඳයි. මේට අවුරුදු අපි ගත්තොත් 1975 විතර තොම්සන් ලී කියලා ඕස්ට්‍රේලියාව විතර වේගෙන් පන්දු යවන දෙන්නේ 60 කිලෝමීටර් 100ක විතර වේගෙන් අර ඔයා හිතන්නකෝ මීටර් 66ක් ඇතුළත 160 විතර බෝලයක් එනකොට මොනවද කරන්නද කියලා ඒ කාලේ ඇඟේ වැදුනහම දැන් සේෆ්ටි තියෙනවා ප්‍රොටෙක්ෂන් තියෙනවා රෝහලේ ඒ දවස්වල බටහිර කොදෙව්වන් ගිහිල්ලා තියෙනවා ඕස්ට්‍රේලියාවට පටේර කොදෙව්වන්ගේ ටීම් එක බස් එකට එන්නලු එක වෙලාවකට මොකද ඒගොල්ලෝ අයිස් තියාගන්නවලු කැඩිලාලු වැදිලා දැන් ඔන්න ඔය ඒ කාලේ තමයි අපි ක්‍රිකට් වල අර බොඩි ලයින් ඒ කියන්නේ විකට් එකට බෝල් කාන්න නැතුව ඇඟට බෝල් කරලා අවුට් කරන්න පටන් ගත්තා බය බය වෙන්න මන්ත් එක්ක ඊට පස්සේ තමයි මේ ප්‍රොටෙක්ෂන්ස් එන්න වැඩි උනේ හෙල්මට් නාම් ගාඩ් ඉස්සරහම තිබ්බේ නැහැ දැන් කාලය හොඳයි නේ ඉස්සර මේ මහා දරුණු විදියට නේ මේ සිද්ධ වෙලා තියෙන්නේ තමයි භයානක